ඉතින් යාළුවනේ ඔයාලා ආයිබෝන් කියලා පිළිගන්නවා නවිදු Arduino YouTube channel එක වෙතින් එන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද කතා කරන්නේ Arduino programming සම්බන්ධ දෙකක්. ඉතින් අද ඔයගොල්ලෝ thumbnail එකේ දකින්න ඇති අද කතා කරන්නේ variables ගැන. ඉතින් මට ඉස්කෝලේ වැඩයි ඔක්කොම කරන්න වෙලා නැති හින්දා මම කැමරා එකකට පෙනී නැත්තේ. ඉතින් ෆ්‍රී වෙලාවට තමයි ඔයගොල්ලන්ට වීඩියෝස් ගේන්නේ. අද අපි කතා කරන්නේ Arduino වල ඕනම programming language එකේ තියෙන variable. ඉතින් Arduino එකත් එක්ක කොහොමද මෙන්න මේ variable use කරන්නේ? ඒ වගේ ඒවා තමයි අද කතා කරන්නේ. ඉතින් අපි මුලින්ම අපේ Chrome එක open කරගන්නවා. ඉතින් මේ Chrome එක open කරගත්තා. ඉතින් තව දෙයක් කියන්න තියෙන හරි මම මෙතන search කරනවා Arduino data හරි මෙතන variable types කියලා. හරි Arduino variable types කියලා search කරාට පස්සේ මෙන්න මෙතන උඩ link එකක් එනවා Arduino CC ඒ කට්ටියගේ www.cc website එකකින් මම මේක open කරගන්නවා. හරි. මේක open වෙනවා. දැන් මෙතන ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන char කියලා තියෙනවා, byte කියලා තියෙනවා, int කියලා තියෙනවා, long කියලා තියෙනවා, float, double, string. ඉතින් මේවා තමයි මෙන්න මේ variable කියන්නේ. variable types. අතන මේ කියන්නේ variable types and variable types. ඉතින් මේ variable එකක් අපි යොදාගන්නේ මොකක් හරි value එකක් store කරද්දී. කියන්නේ Arduino එකේ. Arduino කියන්නේ මේ variable store වෙන්නේ 𝗬𝗵 එකේ Arduino එකේ ඉඩක් අරගෙන. ඉතින් ඔයගොල්ලෝ දන්න ඇති system handling මෙන්න මේ C වගේ programming language කරලා තියෙනවා නම් ඔයාලා දන්න ඇති අපේ RAM එකට තියෙනවා byte ප්‍රමාණය. මේ byte එකේ ඉන්නේ byte කියලා තියෙනවා, bit කියලා තියෙනවා, 32 bit කියලා හදලා තියෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහටම අපේ Arduino board එකේ 𝗬𝗵 එකේ තියෙනවා 𝗬𝗵 එකේ capacity එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ variable අපේ variable වලින් අපිට පුළුවන් ඒකේ value store කරන්න. ඉතින් අපි මුලින්ම මේ char කියන එක ක්ලික් කරලා අපි link එකට යමු. ඒ link එකට ගියාට පස්සේ මෙතන හැම විස්තරම්ම තියෙනවා. ඉතින් මේ link එක මම දාලා තියන්නම් ඕගොල්ලෝ ඒ link එකෙන් ඇවිල්ලා මේව ගැන ඉගෙන ගන්න. ඉතින් මෙතන ඕගොල්ලොන්ට පේන ඇති the size data type is last 64 bits. ඒ කියන්නේ 8 bit එන්නේ මෙන්න මේ char කියන variable type එක 8 bit එකක මොකක් හරි value එකක් print කරන්න save කරන්න පුළුවන්. ඒ කියන්නේ එක hard disk එකක මෙන්න මේ 𝗪𝗶 ප්‍රමාණයක් ඒ වගේ store කරන්න පුළුවන් වගේ එකක් තමයි. මෙතන 8 bit කියලා දාලා තියෙනවා. ඉතින් මෙන්න මේක තමයි මේ char කියන variable එක. අපි දැන් ගිහිල්ලා බලමු int කියන එකට. ඉතින් මෙතන int කියන එකේ link එක click කරනවා. හරි මෙන්න මේක තමයි අපිට වැදගත් එක. කියන්නේ මම අද ඔයගොල්ලන්ට වැඩියෙන් කියලා දෙන්නත් ඇදුවේ. මෙතන ඒ කට්ටිය දාලා තියෙනවා මෙතන 2 bytes. දැන් ඔයගොල්ලෝ පේන ඇති අරකේ 8 bit කියලා තිබුණේ byte කියන එකයි bit කියන එකයි පාටල ගන්න එපා. මම ඉස්සරහට ඒක ගැන කියලා දෙන්න. byte ප්‍රමාණයක් bit ප්‍රමාණයක් විදිහට මේ byte දෙන්නේ මේ විදිහට. ඉතින් මේ 8 bit කියන්නේ මෙන්න මේ value එක store කරන්න පුළුවන්. ඉතින් මේ ඔයගොල්ලෝ දන්න ඇති long කියන variable එකට byte 4ක් මේවා ගන්න පුළුවන්. හරි ඉතින් ඊට පස්සේ මම මේ long කියන එක මේවා ගන්න long char ඒවට අපිට ඒ කියන්නේ මේවා 4ක් use කරන්න පුළුවන්. දැන් මෙතන ගියම පස්සේ 4 bytes කියලා පෙන්නනවා. ඒ කියන්නේ මෙන්න bits 32 කියන්නේ 32 bits වලින් 4 byte ප්‍රමාණයක් මෙන්න මෙයා ගන්නවා. ඉතින් මෙන්න මේක තමයි මෙන්න මේ data type වල කියන්නේ මේ char වලට ගියොත් දැන් මෙතන පෙන්නනවා මේකේ නම් පෙන්නන්නේ මෙන්න මෙතන කලින් වගේම 8 bit කියලා. ඉතින් මේකට byte 4ක් ගන්නවා. ඉතින් මෙහෙම තමයි මෙන්න මේ variable types use වෙන්නේ. ඉතින් මේක අපි use කරගන්නේ ඒ කියන්නේ මෙන්න මේ char කියන variable එකේ අපිට value එකක් print කරගන්න පුළුවන්. ඉතින් ඒවට byte දෙකකට අදාළ value විතරයි ඊට වැඩිය value මේක print කරගන්න බෑ. ඉතින් ඒවා ගැන example කීපයක් තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න ඉන්නේ. එහෙනම් ඉතින් ඔයගොල්ලෝගේ Arduino software එක open කරගන්න. ඉතින් මම මගේ පරණ Arduino එක open කරගන්නවා. අලුත් එක තියෙනවා. මම ඒක ගැන කම්පයා ගිහිල්ලා ගේනවා කිව්ව ඔයගොල්ලන්ට මතක ඇති.
ඉතින් ඒ වීඩියෝ එකත් ළඟදීම අරන් එනවා. ඕගොල්ලෝ රැඳී ඉන්න අපේ channel එකත් එක්ක. දැන් මගේ Arduino software එක open වෙනවා. හරි. හරි මම මෙතනින් අපේ Arduino එක open කරගන්න. ඉතින් ඔන්න මම new file එකක් ගන්නවා. ඒක open වෙලා ගියා. හරි දැන් හරි. හරි. ඔන්න අපේ Arduino එක open වෙනවා. ඉතින් මම මේක ටික අයින් කරගන්නවා. අපි අනිවාර්යෙන් කතා කරමු අපේ අලුතෙන් එන තියෙන වීඩියෝ එක ගැන මේ වීඩියෝ අන්තිමේදී. ඉතින් හරි. මෙතන අපි data එකක් හදනකොට වගේ මෙන්න මේ void setup void loop ඇතුලේ ගන්න පුළුවන්. අපි ගොඩක් වෙලාවට හදන්නේ එළියේ. ඉතින් මෙන්න මෙතන මුලින්ම int කියලා ගමු. හරි. ඉතින් මේ int කියන්නේ ඔයගොල්ලන්ට මතක ඇති data type එකක්. ඉතින් මේකේ byte දෙකක value එකක් store කරන්න පුළුවන්. ඉතින් තව ඒව කියනවා නම් long. ඉතින් මම මෙතන long. ඔය long කියන්නේ තව එකක්. මෙතන jar. float. දැක්කනේ? ඒ වගේ ගොඩක් ඒවා පේනවා. ඉතින් අපි අද මම ඔයගොල්ලන්ට example කියලා දෙන්න යන්නේ මෙන්න මේ int කියන variable එකේ. ඉතින් මෙන්න මේ int කියන variable එකේ අපි මෙහෙම දීලා අපි ඒකට නමක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ නම දෙන්න පුළුවන් කියන්නේ දැන් මම මෙතන navi කියලා දුන්න කියමුකෝ. එහෙම නැත්නම් led1. ඉතින් මෙන්න මේ නමක් දෙනවා කියන එකේ වෙන්නේ first කියලා දුන්නා. ඉතින් මෙන්න මේ මෙහෙම දීලා අපි මෙන්න මේ semicolon එක දාගත්තා. හරි ඉතින් මෙන්න මේ int කියලා ඊට පස්සේ මෙන්න මෙතනින් first කියලා දුන්නේ. ඉතින් ඒකෙන් වෙන්නේ කියන්නේ මෙන්න මේ int කියලා variable එකක් අපේ SRAM එකේ, ඒ කියන්නේ Arduino එකේ SRAM එකේ. එහෙම නැත්නම් දැන් මේ PC එක වගේ නම් මේකේ මෙයා වෙනවා. ඒ කියන්නේ store වෙනවා. SRAM එකේ store වුණාට පස්සේ මෙන්න මෙතන මේ අපි ආයි මෙන්න මේ වගේ තැනකදී ඒ කියන්නේ මෙන්න මේ වගේ එකක් හදන්නේ ඒ ස්ටෝර් කරලා තියෙන variable එක කොහෙද හරි ගන්න ඕන නම් ඉතින් ඒක කොහේ ඒ කියන්නේ අපි දන්නේ නැහැ SRAM එකේ කොතනද ස්ටෝර් වෙලා තියෙන්නේ කියලා. ඉතින් අපිට ඒක ඕන වෙලාවට හඳුන ගන්න මේ මෙන්න මේ name එක ඕනේ. ඉතින් අපිට පුළුවන් මෙතනට ඔන්න මේක සමාන කරලා මෙන්න මේ value එක දෙන්න. බිඳුවේ ඉඳලා 1 ඒ විදිහට යම් සංඛ්‍යා ටිකක් අපිට මේ variable එකට දෙන්න පුළුවන්. මෙන්න මේ බිඳුව 1 2 ඒ විදිහේ සංඛ්‍යා දෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ first සමානයි කියලා එහෙම value එකක් දෙන්න පුළුවන්. දැන් මම දෙන්න මම එකේ පල්ලෙහැදි දෙන්න. ඉතින් තව දෙයක් කියන්න තියෙනවා. හරි ඉතින් ඊට පස්සේ මේ name කියන එක අපි දැන් මෙතනින් name first කියලා දුන්නා. දැක්කනේ මෙන්න මෙතන suggestion එනවා. ඉතින් මේකේ suggestion එකේ ඔයගොල්ලෝ පරණ software එක තියෙනවා නම් suggestion වෙන්නේ නැති වෙයි. කොහොම හරි දැන් මේකෙන් වෙන්නේ මෙන්න මෙතන මේකක් හදලා තියෙනවා කියන එක variable එකක් දැන් පේනවා. ඉතින් ඔයගොල්ලන්ට int type එක int කියලා දෙනවා. ඒක ගාවට මෙන්න මෙතනට අරන් ගියාට පස්සේ variable first type int මෙන්න මෙහෙම වැටෙනවා. ඔයගොල්ලන්ට පේන්නේ නැති මෙන්න මෙතන. හරි ඉතින් දැන් අපිට මෙන්න මේක දැන් ඔයගොල්ලන්ට මේකේ සරල අදහසක් තේරෙන්නේ නැති අපිට දැන් දෙන්න පුළුවන් මෙතන first කියන එකට හරි ඉතින් මේ first කියන එකට අපිට දෙන්න සමාන කරගන්න පුළුවන් බිඳුව ඊට පස්සේ semicolon එකක් දෙනවා. ඉතින් මෙන්න මේ in first කියන එක දැන් මෙන්න මෙතන අපිට දෙන්නකො. ඉතින් දැන් මේ first කියන එකේ store වෙලා තියෙනවා ඒක කියලා. ඉතින් අපි කොහේ හරි මෙතන use කරොත් මෙන්න මේ first කියන එකකින් හදා ගන්නවා. මෙන්න මේක තමයි මේකේ ID එක. ඒ කියන්නේ ID එකක් එහෙම නැත්නම් token එකක් දෙනවා වගේ. ඒකට ඒක ස්කෑන් කරලා තියෙන තැන හොයාගන්න පුළුවන් වගේ තමයි මෙන්න මේ name එක දෙනවා කියන්නේ. දැන් මෙන්න මෙතන first use කරොත් මෙන්න මේ variable එක කියන්නේ එකයි කියලා තමයි ඒ first එක සැලකෙන්නේ. ඉතින් මෙතන සරලවම කියොත් මේ එක කියන්නේ hard disk එකේ දැන් ඔයගොල්ලෝ hard disk එකක් ඒක 100ටම ආවගන්න. මේ කියන්නේ hard disk එක කියන එක. මේ first කියන්නේ ඒක කොටේ ඒ කියන්නේ ඒක බෙදෙන ඔයගොල්ලෝ දන්නදිනේ. ඒක අපිට කට් කරලා ඕන විදිහට ගන්න පුළුවන්. ඉතින් C drive කියලා තියෙනවා. E drive කියලා අපිට හදන්න පුළුවන්.
ඉතින් මෙන්න මේ C drive වගේ එක තමයි මේ first කියන්නේ. ඉතින් මෙන්න මේ 1 කියන්නේ ඒක ඇතුලේ තියෙන ඒක ඇතුලේ store කරලා තියෙන files. ඒ වගේ කියලා හිතා ගන්න ඕගොල්ලන්ට දැනට. ඉතින් done compiling කියලා එනවා. ඉතින් මොනවද අවුලක් නැහැ කියලා තමයි මේකෙන් පෙන්නන්නේ. ඉතින් තව දෙයක් මේ software එකේ මෙන්න මේ panel එක ආවොත් ඕගොල්ලෝ අදයක් වගේ නම් මෙන්න මෙතන click කරලා ඕගොල්ලෝ ඒක හදා ගන්න පුළුවන්. ඉතින් දැන් ඊට පස්සේ අපි තව variable එකක් ගමු. int කියලා name එක දෙනවා. second කියලා ඒකේ name එක ගන්නවා variable name එක int කියන්නේ type එක. ඊට පස්සේ ඒක මෙතනදීම සමාන කරගන්නවා. ඉතින් මම මේක ගැන පොඩි example එකක් දෙන්න තමයි මේක කරගත්තේ. ඒක සමාන කරගන්නවා 10ට. semicolon දෙනවා. හරි. දැන් මෙන්න මේකත් හරි. ඉතින් මම මේ variable එකක් use කරද්දී වැදගත් වුණ මේවා ටිකක් දෙන්නම්. ඉතින් මේකේ අපිට ඉස්සරහට variable එකක් හදද්දී මෙන්න මෙහෙම එක කියලා දාන්න බෑ. දැක්කනේ error එකක් එනවා. ඒ කියන්නේ අංකයක් දාන්න බෑ variable name එකක් ඉස්සරහට. තව දෙයක් තමයි මෙතන space තියන්න බෑ. space තියලා මෙහෙම ලියුවොත් second කියලා දැක්කනේ error එකක් එනවා පෙන්නනවා. ඉතින් මම එහෙම error එකක් එනවා කියලා ඒක නිකන් එනවා කියලා කියමුකෝ. මම දැන් මේක verify කරනවා. දැක්කනේ මෙතනත් errors ගොඩක් එනවා. ඉතින් මම මේක void setup එක ඇතුළට ගත්ත මේක ලේසියින්ද මම මෙන්න මේ දැක්කනේ මෙන්න මෙතන error එකක් පෙන්නනවා. ඉතින් මේක සම්මතයක් විදිහට මේ Arduino වල මෙහෙම දෙනවා නම් Arduino වල විතර නෙමෙයි මේ programming language වල සම්මතයක් විදිහට අපි එක්ක මේක capital දෙන්න ඕනේ. දෙනවා නම් එතකොට අපිට ඒක හඳුනා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපිට පුළුවන් මේක සාමාන්‍ය x දීලා මෙතනින් underscore එකක් දෙන්න. එතකොට හඳුනා ගන්න තවත් ලේසියි. හැබැයි දැන් මෙතන error එකක් එනවා. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට verify කරලා පෙන්නන්න. ඔන්න ඔය විදිහට verify එකක් එනවා. මෙතන එන්නේ මම අර කලින් software එක use කරන්න හැදුවේ ඒකේ ඔයගොල්ලන්ට මෙන්න මේ error එක පෙන්නනවා. ඉතින් මෙන්න මෙතන පෙන්නනවා. මෙන්න මෙතන first කියලා තියෙන්නේ. නමුත් දැන් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මෙතන මම name එක වෙනස් කරා. ඉතින් මෙන්න මේකම තමයි කලින් මෙතන තිබ්බ එක. ඉතින් මෙන්න මේ මෙතන තිබ්බ එකම මෙන්න මෙතනට එන්න ඕනේ. දැන් මම මෙන්න මේක ගියොත් මෙන්න මේ විදිහට එනවා. ඉතින් එන්නේ name එක තිබ්බේ නැත්තම් this score was not declared කියලා අර කලින් software එක නම් එනවා. මේ software එක වෙනස් මේකේ මෙන්න මෙහෙම පෙන්නලා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට error එකක් එනවා. ඉතින් මෙන්න මේ විදිහටම මේක දෙන්න ඕනේ. ඉතින් ඕක තමයි ඔය variable කියන්නේ ඉන්නේ ඕගොල්ලෝ use කරනකොට capital දෙන්න. ඉතින් තව දෙයක් තියෙනවා මේවට use කරන්න බැරි වචන තියෙනවා. ඒ කියන්නේ මෙන්න මෙතන දැන් 4 වගේ use කරා කියමුකෝ. 4 කිව්වම ඔයගොල්ලෝ පේන එක රෝස පාටලා වගේ නේද? ඉතින් මේ 4 කියන්නේ මෙන්න මේ මේක Arduino වල programming වල අපි ඒකට use කරන පොඩි කියන්නේ අපි ඒකට use කරන key එකක් ඒ කියන්නේ පොඩි මේක ඒකක් කියන්නේ අපේ වැඩේ කරගන්න use කරන function වගේ දේවල් තමයි මේ for කියලා තියෙනවා if කියලා තියෙනවා else කියලා තියෙනවා. ඉතින් මෙතනට else වගේ දේවල් දාන්න බෑ. දැක්කනේ errors එනවා. ඉතින් මෙතනට දෙන්න ඕනේ first second කියන එකම තමයි. ඉතින් first මෙතන දැන් second මම මෙන්න මේක මකෝ කියමුකෝ. එතකොට අපි මෙන්න මෙතනත් වෙනස් කරන්න ඕනේ. ඕගොල්ලන්ට ඒක තේරෙන්නේ නැති. තේරෙන්නේ ඇති. ඉතින් මේක තමයි මේ variable සම්බන්ධයෙන් කියන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මම හිතනවා මේ පොඩි වීඩියෝ වුණා ගොඩක් වැඩගත් වෙන්නේ නැති කියලා. ඉතින් ගොඩක් වැරදි ඇති කලින් ගේනටත් ඇටිය. මොකද මට වීඩියෝස් ගේන්න මම පුළුවන් විදියට ඉතින් අනිවාර්යෙන් ෆ්‍රී වෙලාවට ගොඩක් වීඩියෝස් අප්ලෝඩ් වෙනවා. අපේ ඔයගොල්ලෝ දැන් channel එක බලන්න ඕන තියෙන්නේ Visual Thinking කියලා. Visual Thinking YouTube channel එක. ඉතින් ඔක තමයි variable ගැන කතාව. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු. ඉතින් තව දෙයක් තමයි මගේ channel එකේ name එක වෙනස් කරා. ඉතින් ඒක ගැන ඔයගොල්ලෝ මොනවද හිතන්නේ? ඉතින් ඒ වගේ අදහස් ඔක්කොම ඔයගොල්ලෝ පල්ලා කමෙන්ට් එකක් විදියට දාන්න. හරි ඉතින් කමෙන්ට් එකක් විදියට දාන්න. ඉතින් ඕනම දෙයක් කියන්න මම මගේ channel එක හදාගන්න තියෙන දේවල් ඒ වගේ විස්තර. ඉතින් ඉස්සරහට අලුත්ම content upload වෙන්න හිතන් ඉන්නවා මේ IoT Bluetooth සම්බන්ධ Arduino video එකත් එක්ක Bluetooth use කරන Bluetooth app එකක් use කරන හැම
Arduino invention එකක් කරන හැම එකටම Bluetooth app එකක් use කරගෙන වැඩ කරන විදිය. ඉතින් මේ වගේ ගොඩක් videos ඉස්සරහට අපේ channel එකෙන් upload වෙනවා. ඉතින් මේ programming tip ටික ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා හිතෙනවා. එහෙනම් ඉතින් මම අද යනවා. මම නවිදු ජයවර්ධන.